हेलो व्हाट्स अप गाइस, वेलकम बैक टू आवर रिएक्शन चैनल। और जुहानी के फैंस ने हमें कमेंट करके बताया था कि जुहानी के सॉन्ग पॉप हिट्स पे रिएक्ट करो, तो हम उस पर रिएक्शन लेकर आए हैं। तो पहले सॉन्ग देख लेते हैं, सॉन्ग देख लेते हैं, फिर उसके बाद बाकी बातें करेंगे। तो लेट्स ලොකු මිල මුදල් මගේ අතේ ඔබ නෑ මේ වාගේ අද වෙනවන්නේ කහටක් හිතේ කුණකවත් නෑ ඔබ කෙරේ සුළඟක් වගේ හැර ගියත් ලෝකෙන් මගේ ආයෙත් වරක් මට වඩා හොඳ කෙනෙක් හමු වේවා කියා ඔබට මා පතනවා මට ආලෝකේ ගෙන දෙවි සංසාරයේ මට ආලෝකේ ගෙන දෙවි සංසාරයේ මගේ ජීවන හදේ දෙමි ස්ථිරවේ ඔබ හිමිවන්නේ කවදාද පෙන්වන්තියේ ශ්‍රද්ධාව මුල පිටි මාත්‍රාව පිළිකණි මුලින්නේ බණ කියන වැද්දාව ගැස්ම නව දින කලින් යන පෙර මතකයි සින වෙන යන ගිය පණ ගන්න පිරි පැණි ජන්ම පත්‍ර යෝග රාශි කලා නුරු පිට පැන පුතේව කර එය දිව ලෝකෙ මට පැව නිවන් දකි පිං වලින් පව් කරයි තුන් දොර වහපි උන් ගොඩ ගන්න වෙන මලින් වලින් අගස්තානිය ලොවින් අන්ත ජල රාගය රටේ උකසට තිය පන්හෙලුව ඔබද මුතු ඇටේ අමතක කරවන් වග කිචතන් තෙරේට පවදි රටම කරවන් ගොදු ගන්න මුලව මවත් අවලම යන උන්තවල මේ දැන් කන්න වෙන්නේ උන්ට සන කොල කවල මේ කපි සමග වාසි බැඳ පෙදෙස පාසි සැබගිය මත වෙන්දි සිට පෙර යන දීපඳ නැසි और जो रैपर होता है और इस बार बीट्स जो थी और ये थोड़ा हिंदी स्टाइल था जो बीट्स थी वो बेस्ट ऑफ द बेस्ट। और जो लुक्स थी उसकी चेंज, जब लुक्स चेंज हो रही थी और जिस तरह से डिजाइन उसने सारे जितने भी उसने करेक्टर इस सॉन्ग में निभाए हैं उसमें जो जो उसने ड्रेसिंग की है, ड्रेसिंग भी बहुत ही अच्छी थी। तो गाइस बस अब तक के लिए इतना ही, मिलते हैं नेक्स्ट वीडियो में, तब तक के लिए गुड बाय।